Welcome to this short message. Dear students, I am Sanasi Seneviratne. You know me because of my YouTube. Here I am giving you a message. I am giving this message to students who will sit for advanced level examination next year. That means 2026. I am going to start a revision and paper class for A-level literature, revision and paper class. Then I will revise all the text and dictate answers for 10 years past papers, 10 years language papers and after 2018 new syllabus for literature, right? I will also practice you 1000 essays, which is important for language, right? If you wish to learn with me, especially write answers, I will dictate answers and I will ask you to write answers and send me. This will be online class Zoom, two classes, one class Saturday 8:30 to 2 p.m., other class Sunday 5 p.m. to 11 p.m. You can select one class, and also if there are some groups of students, I can change other days and take other classes too. මෙතනදි මම අවුරුදු 10ක ප්‍රශ්න පත්‍ර ලැන්ග්වේජ් ඒවට සියල්ලටම පිළිතුරු ලියවන ඔබ ලබා සහ මම දෙනවා ආන්සර්ස් සහ ලිටරචර් නිව් සිලබස් එකේ මේ අවුරුද්දේ දැන් සති දෙකක විතර ඉස්සෙල්ලා තිබිච්ච එක්සෑම් එකේ පේපර් එක ඉස්සෙල්ලා ඩිස්කස් කරනවා. හැම ටෙක්ස්ට් එකම රිවයිස් කරනවා. මගේ ටාගට් එක මිනිමම් ක්‍රෙඩිට්. මං ක්ලාස් එකට එන හැම කෙනෙකුට අවම වශයෙන් ක්‍රෙඩිට් එකක් ගන්න මං C එකක් ගන්න උගන්වනවා. ටාගට් එක A බලමු. ඒ ගන්න පුළුවන් ඔබට. ඉතිහාසයේ තියෙන පිරිසකට නමුත් එන්න හරි ග්‍රුප් විතර සෙට් වෙලා හරි කමක් නෑ. මේක ගොඩ දාගන්න. ඒ පාස් එකට මං ටාගට් කරනවා. එන හැම කෙනාටම අඩුම C එකක් හම්බ වෙනවා. ඒක මං ගැරන්ටි කරන. හැබැයි මාත් එක්ක වැඩ කරන්න ඕන. ලියන්න ඕන. ආන්සර්ස් ලියලා මට එවන්න ඕන. මං ඒවා බලලා ආපහු එවනවා. හරි. පුළුවන් තරම් ලියන්න තියෙන්නේ මාත් එක්ක. මොකද එක්සෑම් එක ඔරල් නෙමෙයි රයිටින්. අපි රයිටින් ප්‍රැක්ටිස් කරනවා. ඔබ කැමති නම් මට WhatsApp message එකක් එවන්න. මේ කණ්ඩායම් දෙක එකකට බෝ දානවා. දැන්ට කණ්ඩායමක් යනවා මගේ 20යි 26 ස්ටුඩන්ට්ලා එයාලා හොඳට ප්‍රැක්ටිස් කළා. දැන් එයාලට ෂුවර් කොන්ෆිඩන්ට්. හරි. ඔබත් මාත් එක්ක එහෙම රෙඩි වෙන්න ඕන නම් මේ නම්බර් එකට WhatsApp number එකට මැසේජ් එකක් එවන්න. Thank you.